අලුතෙන් ටෙස් තරඟවලට පින්ක් බෝල් එකෙන් තරඟ හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් අපි තාම ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම විදිහට එක තරඟයකටයි ජාත්‍යන්තරව සහභාගී වෙලා තින්. ඉතින් අපිට බටහිර ඉන්දියා පොදිව් තරඟාවලියට යන්න කලින් අපිට තාමත් හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා පින්ක් බෝල් එකෙන් ශ්‍රී ලංකාවට. ෆයිනල් වතාවට තමයි මේ අන්තර්ජාතික මැච් එක ගහන්නේ. මේ දවස් 4 තරඟයක්. ඉතින් මම හිතන්නේ කොහොමද මොකද වෙස්ට් ඉන්ඩීස් අප්‍රිකන් ක්‍රිකට් තරඟයක් තියෙනවා. ඒක පින්ක් බෝලෙන් ගහන්නේ. ඉතින් මම හිතනවා මේ ගහන්නේ ගොඩක් හොඳයි. මේ පළාත් තරඟාවලිය ඉතාමත් හොඳ තරඟාවලියක් විදිහට තමයි මේ වෙනතෙක් ඇදිලා යන්නේ. රෝසපාරක් බඳින් ක්‍රීඩා කරන තරඟාවලිය. මෙවැනි පළාත් තරඟාවලිය තුළින් අත්දැකීම් ලබා ගැනීමට හැකි වුණා. ඉදිරි තරඟාවලියට ඉතාමත් හොඳ පෙරවරුවක් බවට පත් වෙනවා. පින්ක් බෝලෙන් ක්‍රීඩා කරන ලැබුණු මේ අවස්ථාව මම හිතන්නේ හැම ක්‍රීඩකයෙක්ම ඉතාමත් හොඳින් ලබාගෙන තියෙනවා. මේක තමයි හොඳම අවස්ථාව කණ්ඩායමේ සිටින ක්‍රීඩකයන්ටත් කණ්ඩායමට ඉන්න ක්‍රීඩකයන්ටත් මේ පන්දුවෙන් විශේෂයෙන් දිවාරාත්‍රී තරඟයක් ලෙස ඒ පන්දුවත් එක්ක ක්‍රීඩා කරලා එයින් ලැබෙන ඵලපුරුද්ද එයින් ලැබෙන දක්ෂතාවය ඉතාමත් ඉහළ මට්ටමින් ලබා ගැනීම තමයි මම හිතන්නේ මේ තරඟයෙන් බලාපොරොත්තු වෙන දේ.